හයි කොහොමද ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයාලා ගාවට. අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේ නිෂ්පාදනයන් නැත්නම් බියුටි නිෂ්පාදනයන් පාවිච්චි කරන අනුපිළිවෙල. ඉතින් ගොඩාක් දෙනෙක් මගෙන් ගොඩාක් ප්‍රශ්න අහනවා ක්ලෙන්ස් එක කොයි වෙලාවටද පාවිච්චි කරන්න ඕනේ, ෆේස් වොෂ් එකක් කොහොමද, ටෝන් එක කොයි වෙලාවටද පාවිච්චි කරන්න ඕනේ, ස්ක්‍රබ් එකක් කොහොමද, සීරම් එකක් පාවිච්චි කරන්න කොහොමද, ක්‍රීම් එකක් පාවිච්චි කරන්න කොහොමද, මේ වගේ ගොඩාක් ප්‍රශ්න ඔයාලා මගෙන් අහලා තිබ්බා. ඉතින් මේ ප්‍රශ්න සියල්ලටම තමයි අද උත්තරේ මම දෙන්න යන්නේ. එහෙනම් ගිහලා බලමු කොහොමද මේ නිෂ්පාදනයන් පාවිච්චි කරන්න කියලා. පළවෙනි ස්ටෙප් එක විදියට තියෙන අපේ හැම පිරිසුදු කර ගැනීම. ඉතින් මේ පිරිසුදු කර ගැනීම සඳහා ඔයාලට ඕනම නිෂ්පාදනයක් පාවිච්චි කරන්න පුළුවන්. ෆේස් වොෂ් එකක් වෙන්න පුළුවන්, ක්ලෙන්ස් එකක් වෙන්න පුළුවන්, නැත්නම් ඩීප් ක්ලෙන්ස් එකක් වෙන්න පුළුවන්, නැත්නම් ලික්විඩ් ක්ලෙන්ස් එකක් වෙන්න පුළුවන්. මෙවැනි ඕනම ක්ලෙන්සිං සොලියුෂන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ක්ලීනින් සොලියුෂන් එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. දැන් මෙතනදී මම කලින් දවසකදී ක්ලෙන්ස් එකේ ෆේස් වොෂ් එකේ ඩීප් ක්ලෙන්ස් එකේ වෙනස මම ඔයගොල්ලන්ට කියලා දුන්නා. ඒක නිසා දැන් මම මේ එතනදී ඒ විස්තරය කරන්න යන්නේ නැහැ. ඉතින් තමන්ගේ හැමේ ස්වභාවය අනුව ඩ්‍රයි ස්කින් එකක්ද, ඔයිලි ස්කින් එකක්ද කියන ස්වභාවය අනුව ඔයාට තීරණය කරන්න පුළුවන් ඔයාට ෆේස් වොෂ් එකක්ද සුදුසු වෙන්නේ, ක්ලෙන්ස් එකක්ද කියලා. දැන් යම් කෙනෙක්ට මේ දෙකම පාවිච්චි කරන්න ඕන නම් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට කරන්න ඕනේ ඉස්සෙල්ලාම ෆේස් වොෂ් එක දාලා තමන්ගේ හැම පිරිසුදු කරගෙන ඊට පස්සේ ක්ලෙන්ස් කරන්න පුළුවන්. මේක අත්‍යවශ්‍ය නැහැ. හැබැයි ගොඩාක් කුණු දූවිලි මුණ එකතු වෙන කෙනෙක් නම් ඔයාට මේ දේ කරන්න පුළුවන්. මේකට අපි කියනවා ඩබල් ක්ලෙන්සිං මෙතඩ් එක කියලා. නැත්නම් ඔයාට එකම ක්ලෙන්ස් එක උනත් දෙපාරක් පාවිච්චි කරත් ඔයාට පුළුවන් මේක ඩබල් ක්ලෙන්සිං මෙතඩ් එක විදියට පාවිච්චි කරන්න. ඉතින් මොනා කරන්නත් ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ අපේ හැම හොඳින් පිරිසුදු කරගන්න. මේ මං කලින් කිව්ව නිෂ්පාදනයන් තුනෙන් ඕනම නිෂ්පාදනයක් තෝරා අරගෙන ඔයාගේ හැම පිරිසුදු කරගන්න එක තමයි පළවෙනිම ස්ටෙප් එක විදියට තියෙන්නේ. අපි සාමාන්‍යයෙන් අපේ මූණ සෝදගත්තට පස්සේ තමයි අපේ හැමේ මැරුණු සෛල තියෙනවා නම් මැරුණු සෛල ඉවත් කරගන්න ඕනේ. ඉතින් මේ සඳහා ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ඕනම එක්ස්ෆෝලියේට් එකක්. ඉතින් එක්ස්ෆෝලියේට් ගැනත් මම කලින් ඔයගොල්ලෝ දැනුවත් කරලා තියෙනවා. සාමාන්‍යයෙන් මයිල්ඩ් එක්ස්ෆෝලියේටර්ස් තියෙනවා. ඔයගොල්ලෝට දිනපතා පාවිච්චි කරන්න පුළුවන්. මොඩරේටඩ් එක්ස්ෆෝලියේටර්ස් තියෙනවා. ඔයගොල්ලෝට පුළුවන් සතියකට එකපාරක් හෝ දෙපාරක් පාවිච්චි කරන්න. එහෙමත් නැත්නම් ඩීප් එක්ස්ෆෝලියේෂන් එකක් කරන්න පුළුවන්. ඒක ඔයාට දවස් 14කට පාරක් හෝ නැත්නම් මාසයකට එකපාරක් වුණත් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් කෙමිකල් පීල් එකක් කරන්නත් පුළුවන්. ඒකත් සාමාන්‍යයෙන් සතියකට එකපාරක් හෝ සති දෙකකට පාරක් වගේ තමයි ඒ එක්ස්ෆෝලියේෂන් එකත් වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් හැම පිරිසුදු කරගත්තට පස්සේ තමයි ඔයාට එක්ස්ෆෝලියේට් එකක් පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ කැමති එක්ස්ෆෝලියේට් ටයිප් එකකින් ඔයාට ස්ක්‍රබ් එකක් හෝ කෙමිකල් එක්ස්ෆෝලියේට් එකක් පාවිච්චි කරලා ඔයාගේ හැමේ මැරුණු සෛල ඉවත් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් තුන්වෙනි පියවර විදියට තියෙන එක්ස්ෆෝලියේට් එකෙන් පස්සේ අනිවාර්යෙන් ඔයාගේ හැම ටෝන් කරන්න ඕනේ. නැත්නම් ටෝන් එකක් පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් සාමාන්‍ය ටෝන් එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ෆේස් මිස්ට් එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් කොහොම හෝ වේවා එක්ස්ෆෝලියේෂන් එකක් ඉවරනට පස්සේ තමන්ගේ හැමේ ඇරුණු පෝස් වහගන්න ඒත් එකම අපේ හැමට යම් තාක් ඩැමේජ් එකක් මොනවා හරි වෙලා තියෙනවා නම් අන්න ඒක රිකවර් කරන්න මොනවාද වක්කත් ඉන්ෆෙක්ෂන්ස් ඇති වෙන්නේ නැති වෙන්න වග බලා ගන්න හැමේ pH බැලන්ස් කරන්න මෙවැනි කාර්යයන් ගොඩක් ටෝන් එකක් අපේ හැමට එකතු කරන එකෙන් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති ටෝන් එකක් ඔයාගේ හැමේ හැටියට තෝරා අරගෙන ඔයාලට ටෝන් එකක් පාවිච්චි කරන්න පුළුවන් එක්ස්ෆෝලියේට් කරලා ඔයාගේ හැමේ මැරුණු සෛල ඉවත් කරගත්තට පස්සේ. සාමාන්‍යයෙන් ටෝන් එකක් දාලා හැමේ pH බැලන්ස් කරගත්තට පස්සේ අපිට පුළුවන් අපේ හැමට ෆේස් මාස්ක් එකක් එකතු කරනවා නම් මේ වෙලාවේදී ෆේස් මාස්ක් එකක් එකතු කරන්න. ඉතින් මෙතනදී ඔයාට පුළුවන් ගෙදර හදාගන්න DIY එකක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා කඩෙන් ගන්න ෆේස් මාස්ක් එකක් වෙන්න පුළුවන්. ෂීට් ෆේස් මාස්ක් එකක් වෙන්න පුළුවන්. මොකක් හෝ ෆේස් මාස්ක් එකක් මේ අවස්ථාවේදී හතරවෙනි ස්ටෙප් එක විදිහට ඔයාට ෆේස් මාස්ක් එකක් ඔයාගේ හැමට එකතු කරන්න පුළුවන්. ෆේස් පැක් එකක් නැත්නම් ෆේස් මාස්ක් එකක් ඔයාගේ හැමට එකතු කරාට පස්සේ ඔයාට පුළුවන් සමහර ෆේස් මාස්ක් තියෙනවා අර ෂීට් ෆේස් මාස්ක් වගේ නම් තියෙනවා සමහර ෆෝමියුලාස් ඒ ජෙල් එකේ විදිහටම තියන්න පුළුවන් සෝදන්නේ නැතුව. හැබැයි වෙන මඩ් මාස්ක් එකක් හරි DIY මාස්ක් එකක් හරි නම් තියෙන්නේ ඔයා මිනිත්තු 15කට හෝ 20කට පස්සේ සම්පූර්ණයෙන් මුණ සෝදලා පිරිසුදු කරගන්න ඕනේ. වතුරෙන් පමණක් නැවත ක්ලෙන්සර් ෆේස් වොෂ් දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ ෆේස් මාස්ක් එකකින්
පස්සේ. ඉතින් සාමාන්‍ය වතුරෙන් ඔයාට සෝදලා දැම්මට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ ඊළඟ ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් එකට යන්න. ඒ ඇවිල්ලා ඔයා සීරම් එකක් පාවිච්චි කරනවා නම් ඉස්සෙල්ලාම ඔයා කරන්න ඕන අන්නේ සීරම් එක දැන් මේ වෙලාවේදී ඇප්ලයි කරගන්න එක. මේකට හේතුවක් තියෙනවා. සමහර අය අහනවා මගේ සීරම් එක පාවිච්චි කරන්නේ ක්‍රීම් එකට පස්සේද ඉස්සෙල්ලාද කියලා. සීරම් එකක් කියන්නේ සාමාන්‍යයෙන් ඝනත්වයෙන් අඩුයි. ටිකක් දියරමේ වශයෙන් තමයි තියෙන්නේ. එතකොට අපි ක්‍රීම් එකක් මත සීරම් එකක් ඇප්ලයි කරොත් සීරම් එක අපේ හමට උරාගන්නේ නැහැ. මෙන්න මේ හේතුව හින්දා තමයි අපි සාමාන්‍යයෙන් ඕනම වෙලාවකදී සාමාන්‍යයෙන් අපේ හැමට ෆේස් මාස්ක් එකක් ඇප්ලයි කරාට පස්සේ හරියන්නේ. එහෙම නැත්නම් එක්ස්ෆෝලියේටර් මාස්ක් දෙකම කරන්නේ නැත්නම් ඔයාලට පුළුවන් කෙලින්ම ෆේස් වොෂ් එක, ටෝන් එක, ඊට පස්සේ ටෝන් එක සම්පූර්ණයෙන් වියලිලා ඉවරුනාට පස්සේ සීරම් එක පාවිච්චි කරන්න. ඉතින් සීරම් ගැන කතා කරද්දිත් ගොඩාක් සීරම් ಜಾති වෙළඳපොලේ තියෙනවා. ඉතින් තමන්ගේ සමට සුදුසු සීරම් එකක් ඔයාලට පුළුවන් තෝරාගෙන මේ වෙලාවේදී ඔයාගේ හැමට ආලේප කරන්න. ඉතින් සීරම්ස් ගැන කතා කරද්දි තව දෙයක් කියන්න ඕනේ. සීරම්ස් කිව්වම එක සීරම් එකක් නෙමෙයි. ඔයාට සීරම්ස් දෙක තුනක් ආලේප කරනවා නම් ඔයාට පුළුවන් විශේෂයෙන් දැන් මම ගොඩක් වෙලාට නයිසිනමයිඩ් සීරම් එක සහ ඇල්ෆා ආබියුටින් සීරම් එක කියන සීරම්ස් දෙකම පාවිච්චි කරන වෙලාවල් එනවා. එතකොට මම ඉස්සෙල්ලාම කරන්නේ නයිසිනමයිඩ් සීරම් එක ඉස්සෙල්ලා ආලේප කරලා සම්පූර්ණයෙන් වේලෙන්න දුන්නාට පස්සේ මම ඇල්ෆා ආබියුටින් සීරම් එක ආලේප කරනවා. ඉතින් ඒ වගේ ඔයාලටත් පුළුවන් එක සීරම් එකක් ගාලා ඒ සීරම් එක සම්පූර්ණයෙන් ඇබ්සෝබ් වුණාට පස්සේ දෙවෙනි සීරම් එක ආලේප කරන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ සීරම්ස් දෙකක් පාවිච්චි කරනවා නම් ඔයාලට කිසි ප්‍රශ්නයක් නැහැ. එක සීරම් එකක් සම්පූර්ණයෙන් ඇබ්සෝබ් වෙනකන් ඉන්න දෙවෙනි සීරම් එක ඇප්ලයි කරන්න. ඉතින් සීරම් එක ඇප්ලයි කරාට පස්සේ සීරම්ස් ඔයා ඇප්ලයි කරනවා නම් ඒක ඇප්ලයි කරාට පස්සේ ෆයිනල් ස්ටෙප් එක විදියට තමයි ඔයාගේ මොයිස්චරයිසින් ක්‍රීම් එක ඔයා පාවිච්චි කරන්න ඕනේ. ඒක ඩේ ක්‍රීම් එකක් හෝ වේවා, නයිට් ක්‍රීම් එකක් වෙන්න පුළුවන්, ජෙල් මොයිස්චරයිසර් එකක් වෙන්න පුළුවන්. ඕනම ෆේස් මොයිස්චරයිසර් එකක් පාවිච්චි කරන්නේ අපි සීරම් එකෙන් පස්සේ ෆයිනල් ස්ටෙප් එක විදිහට. ඉතින් ඔයාලට ගැලපෙන, ඒ කියන්නේ උදේ රූටින් එකට නම් ඩේ ක්‍රීම් එකක් වෙන්න පුළුවන්, නැත්නම් ගෙදර ඉන්නවනම් නෝමල් මොයිස්චරයිසර් එකක් වෙන්න පුළුවන්. රාත්‍රී කාලයට නම් ඔයාට නයිට් ක්‍රීම් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ආකාරයෙන් තමයි සාමාන්‍ය බේසික් ස්කින් කෙයාර් රූටින් එක යන්න ඕන පැටර්න් එක වෙන්නේ. ඉතින් ගොඩාක් දෙනෙක්ට ගොඩාක් ලොකු කොම්ප්ලිකේෂන්ස් තිබ්බා. ඉතින් මේ හින්දාම තමයි මේ වීඩියෝ එක මම කරන්න හිතුවේ. තව දෙයක් පොඩි දෙයක් තියෙනවා මතක් කරන්න. මෙතනදී දැන් සන් බ්ලොක් එකක් දවල්ට වෙනම මොයිස්චරයිසර් එක ගාලා වෙනම සන් බ්ලොක් එකකුත් ඔයා පාවිච්චි කරනවා නම් ඔයාගේ මොයිස්චරයිසර් එක ගාලා ඒකත් සම්පූර්ණයෙන් හැමට උරාගත්තට පස්සේ ඔක්කොටම අන්තිමෙන් තමයි ඔයාගේ සන් බ්ලොක් එක ආලේප කරන්න ඕනේ. එතකොට තමයි ඔයාගේ හැමට අවශ්‍ය සියලු තෙතමනේ, පෝෂණය හැම දෙයක්ම ඔයා කලින් ගාගත්ත නිෂ්පාදනයන් වලින් ඔයාගේ හැමට එකතු වුණාට පස්සේ සන් බ්ලොක් එකෙන් වෙන්නේ ඔයාගේ හැම අවුවෙන් පිලිස්සන එකකින් පරිස්සම් කරන එක. ඉතින් හැමතිස්සෙම එතකොට අන්තිමට තමයි සන් බ්ලොක් එක ආලේප කරන්න ඕනේ. ඉතින් මෙන්න මේ පිළිවෙලට ඔයාගේ ස්කින් කෙයාර් රූටින් එකේ නිෂ්පාදනයන් දිගටම ආලේප කරත් ඔයාට හොඳ ප්‍රතිඵල ගන්නත් පුළුවන්. ගොඩක් වෙලාවට මේ නිෂ්පාදනයන් හරියාකාරයෙන් ආලේප කරන්නේ නැති වෙනකොට මේ නිෂ්පාදනයන් වල හරි ගුණාත්මක භාවය නැත්නම් හරි ප්‍රතිඵල ගන්න පුළුවන් වෙන්නේ නැහැ. මේත් එක්කම තව දෙයක් කියන්න මේ පිළිවෙලත් එක්කම නිෂ්පාදනයක් පාවිච්චි කරන කාලය. ගොඩක් වෙලාවට ඔය අලුතෙන් නිෂ්පාදනයක් ගත්තම අවම වශයෙන් එක දිගට සති 3ක්වත් පාවිච්චි කරන්න ඕනේ. ඕනම නිෂ්පාදනයක හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න, විශේෂයෙන්ම අර බ්ලීචින් නැති නිෂ්පාදන. බ්ලීචින් නිෂ්පාදන නම් ඔයාට දවසෙන් දෙකකින් බලා ගන්න පුළුවන් වෙනවා. හැබැයි ඇත්තටම හොඳ නිෂ්පාදනයක් නම් සාමාන්‍යයෙන් කිසිම කිමිකල් හානියක් වගේ හැමට වෙන්නේ නැති නිෂ්පාදනයක් නම් අවම වශයෙන් සති 3ක කාලයක්වත් ඔයා පාවිච්චි කරන්න ඕනේ. එක දිගට හරි සැබෑ වෙනසක් බලන්න. එක්කම මතක් කරන්න ඕනේ ඕනම නිෂ්පාදනයක් තමන්ගේ හැමට රියැක්ට් කරනවා නම්. එතකොට කොහොමද අපි ක්‍රියා කරන්න ඕනේ? විශේෂයෙන්ම අපි ඕනම නිෂ්පාදනයක් අලුතෙන් අරගෙන ඒ නිෂ්පාදනය අපේ හැමට එකතු කරාට පස්සේ ඔයාගේ හැමේ ගෙඩි දාන්න ගන්නවා, පොඩි පොඩි බිබිලි දාන්න ගන්නවා, කසන්න ගන්නවා, රතු පාට පැචස් එන්න ගන්නවා. මේ වැනි දේවල් ඇති වෙනවා නම් වහාම මේ නිෂ්පාදනය ඔයා නවත්තන්න ඕනේ. සමහර වෙලාවල් තියෙනවා අලුතෙන් නිෂ්පාදනයක් පටන් ගත්තම අපිට හිතා ගන්න බැරි වෙනවා. ඔන්න ගාලා පහුවෙන්ද කිසි ප්‍රශ්නයක් නැහැ. සතියක් විතර යනකොට රියැක්ට් කරන වෙලාවල් තියෙනවා. එතකොට සමහරට අපිට හිතා ගන්න ඕනේ මේ නිෂ්පාදනයේද නැත්නම් අපි කාපු බීපු දෙයක් වෙන්න පුළුවන්. අපි ස්කින් රෑෂ් එකක් වෙන්න පුළුවන්. ඒ වගේ නිකන් බාහිර දෙයක් වෙන්නත් පුළුවන්. කොහොම හෝ වේවා මොන හරි දෙයක් ඒ වගේ රියැක්ට් එකක් ආවොත් ටක් ගාලා තමන් පාවිච්චි කරන නිෂ්පාදනය නවත්තන්න. ඊට පස්සේ සතියක් විතර බ්‍රේක් එකක් අරගෙන නැවත ආලේප කරලා බලන්න මේ තත්ත්වය නැවත ඇති වෙනවද කියලා. මේ තත්ත්වය නැවත ඇති වෙනවා නම් ඒ නිෂ්පාදනය එතනින් එහාට පාවිච්චි කරන්න එපා. කොච්චර මිලෙන් අධික නිෂ්පාදනයක් වුණත්. ඉතින් ඔයාලා දන්නවා මට ගොඩාක් වෙලාවට නොමිලේ එක ආයතන වලින් මට නිෂ්පාදන හම්බ වෙනවා. ඉතින් මේ නිෂ්පාදනයන් මම මගේ මූණේ අත්හදා බලනවා අනිවාර්යයෙන්ම. ඉතින් ගොඩක් වෙලාවල් තියෙනවා මේ නිෂ්පාදනයන් මගේ හැමේ ගෑවම සමහර ඇතම් කියන්නේ බ්‍රෑන්ඩ් එකක් විදියට ගත්තම හොඳ බ්‍රෑන්ඩ් එකක් වුණාට සමහර නිෂ්පාදනයන් එහි
මට රියැක්ට් කරන වෙලාවල් එනවා. ඉතින් ඒක සමහරට මගේ හැමේ ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. එහෙම වුණාම මම කරන්නේ ටක් ගාලා නිෂ්පාදනය පාවිච්චි කරන නතර කරනවා. සතියක් විතර නිකන් වෙන වෙන නිෂ්පාදනයන් පාවිච්චි කරලා බ්‍රේක් එකක් අරගෙන තමයි නැවත නිෂ්පාදනය පාවිච්චි කරලා බලන්නේ. ඇත්තටම මට රියැක්ට් කරේ මේ නිෂ්පාදනයේටද එහෙමත් නැත්නම් ඒ කාලය ඇතුළත මම පාවිච්චි කරපු මොනවා හරි ආහාරයකටද නැත්නම් වෙනත් ආලේපනයකටද කියලා මම හොයාගන්න. ඉතින් ඒක නිසා ඔයා පාවිච්චි කරන නිෂ්පාදන අණුව චුට්ටක් සැලකිලිමත්ව ඉන්න ඕනේ. කොයි වගේ රියැක්ෂන් එකක්ද මේකට එන්නේ කියලා. මොකද සමහර අය ඉන්නවා එහෙම ගෙඩි දාලා රතු වෙලා එහෙම තියෙද්දි දිගින් දිගටම පාවිච්චි කරන්න ගිහිල්ලා කොම්ප්ලිකේට් වෙන. ඉතින් එක දවසින් දෙකෙන්ම ටක් ගාලා මේක දැනගත්තම රියැක්ට් වෙනවා කියලා ඉතා ඉක්මනින් නතර කරන එක තමයි කරන්න පුළුවන් සුදුසුම දේ. ඉතින් මම හිතන අද වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ ගොඩාක් දේවල් ගැන දැනුවත් වෙන්න ඇති කියලා, ඒ වගේම ආසාවෙන් බලන්න ඇති කියලා හිතනවා. ඉතින් තාමත් channel එක subscribe කරලා නැත්නම් දැම්මම channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.